Hi, welcome back to SH Vlogs. ඉතින් කොහොමද ඔයාලට? මම හිතනවා හැමෝම හොඳින් ඉන්නවා ඇති කියලා. ඉතින් වීඩියෝ එක ස්ටාර්ට් කරද්දිම ඔයාලට තේරෙන්න ඇතිනේ මං මොකද්ද මේ අරන් ඇවිල්ලා තියෙන වීඩියෝ එක කියලා. ඉතින් ළඟ ළඟම එන අලුත් අවුරුද්දට හැමෝම මේ දවස්වල අඩුවට ෂොපින් කරන්න ප්ලේසස් හොයනවා ඇති. ඉතින් මේ දවස්වල තියෙනවා BMICH එකේ ෂොපින් ෆියස්ටා කියලා එකක්. ඉතින් ඒකට තමයි මම මේ ඔයාලව අද එක්කන් යන්න හදන්නේ. මේ සේල් එක අප්‍රේල් 3 4 5 දවස් තුනේ තමයි තියෙන්නේ BMICH එකේ. ඉතින් මෙතනට ඔයාලා යනවා නම් රුපියල් 150ක ටිකට් එකක් ගන්න ඕනේ හෝල් එකට ඇතුල් වෙන්න කලින්. ඉතින් ඔන්න ඔයා මේ දවස්වල ටිකක් අඩුවට ප්ලේට්ලට් ජුවලරිස් එහෙම හොයනවා නම් මෙතන ස්ටෝල්ස් දෙක තුනක්ම තිබුණා ජුවලරි වල. ඊළඟට මේ තියෙන්නේ ස්ලිපර්ස් තියෙන ස්ටෝල් එකක්. ඉතින් මෙතන රුපියල් 250 ඉඳන් ස්ලිපර්ස් තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා ලේඩීස් ෆ්ලැට්ස්, කෝට් ෂූස් වගේ දේවල්. ඉතින් අන්කොමන් ඩිසයින්ස් වලින් ඇත්තටම මෙතන ෆ්ලැට්ස් තිබුණා. එකක ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 1800ක්. ඊළඟට මේ තියෙන්නේ තවත් ස්ලිපර්ස් තියෙන ෂොප් එකක්. මෙතන තිබ්බ ඒවායේ නම් ප්‍රයිස් එක මට හරියටම මතක නැහැ. ඉතින් ඔන්න ලොකු අයට විතරක් නෙවෙයි චූටි බබාලටත් ලස්සන ස්ලිපර්ස් මෙතන තියෙනවා. ඉතින් ඔන්න ඔයාලත් මේ වගේ ගෙදර ලස්සනට තියාගන්න, ගෙදර සුවඳවත් කරන්න මේ වගේ ඩිෆියුසර්ස් හෙව්වා නම් ඔන්න ඔයාලට මෙතන තියෙනවා ලස්සන ඩිසයින්ස් වලින් ඩිෆියුසර්ස්. ඉතින් මේවායේ ප්‍රයිස් එක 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 ගණන් තියෙන්නේ. මෙතන තියෙනවා DSI එකේ ස්ටෝල් එකක්. ඉතින් මෙතනත් ස්ලිපර්ස් ෂූස් ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. රුපියල් 600 500 වගේ ප්‍රයිසස් වල ඉඳන් ස්ලිපර්ස් මෙතනින් ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේ පෙන්නන්නේ මෙතන තිබුණ ඇඳුම් තියෙන ස්ටෝල්ස්. ඉතින් ඇඳුම් තියෙන ස්ටෝල්ස් කීපයක්ම තිබුණා. ඉතින් මේ එක එක ස්ටෝල්ස් වල සමහර ඒවායේ ඩිස්ප්ලේ කරලා තියෙනවා ප්‍රයිසස්. සමහර ඒවායේ එහෙම දාලා තිබුණේ නෑ. ඉතින් මෙතනට එන ඔයාලට ඩිස්කවුන්ට් ප්‍රයිසස් වලට ඇඳුම් ගන්න පුළුවන්. ඉතින් ඔයත් මේ දවස්වල ෂොපින් කරන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා නම්, ෂොපින් කරන්න ප්ලේසස් හොයනවා නම් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මොකද ඔයාලා මෙතනට යන්න කලින් මේ වීඩියෝ එක බැලුවොත් ඇත්තටම ඔයාලට මෙතනට ගිහිල්ලා ගන්න දේවල් තියෙනවද, මෙතන තියෙන කලෙක්ෂන් එක කොහොමද කියලා අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒ නිසා වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. ඊළඟට මෙතන තියෙනවා ලේඩීස් ඔෆිස් ට්‍රවුසර්ස් කලෙක්ෂන් එකක්. ඉතින් මේ ට්‍රවුසර්ස් වලට 40% ඩිස්කවුන්ට් එකක් තියෙනවා කියලා මෙතන දාලා තියෙනවා. එතකොට මේ ට්‍රවුසර් එකක ප්‍රයිස් එක රුපියල් 2850ක් වගේ තමයි මෙතන දාලා තියෙන්නේ. මේ ස්ටෝල් එකේ තියෙන්නේ ෆුඩ් අයිටම්ස්. ඉතින් මෙතන චොක්ලට්ස් තියෙනවා, නට්ස් වර්ග තියෙනවා, චීස්, මේ වගේ අයිටම්ස් මෙතන තියෙනවා ඩිස්කවුන්ට් ප්‍රයිසස් වලට. ඉතින් මම මේ ෂොපින් ෆියස්ටා එකට ආවේ අප්‍රේල් 3 වෙනිදා. අප්‍රේල් 3 තමයි මේක ස්ටාර්ට් කරේ. ඉතින් ස්ටාර්ට් කරපු දවස නිසාද දන්නේ නෑ, ලොකුවට නම් සෙනඟ හිටියේ නැහැ. ඒ නිසා ඔයාලා අනිවාර්යෙන්ම සෙනසුරාදා ඉරිදා, ඒ කියන්නේ අප්‍රේල් 4 5 දවස් දෙකේ විතරයි මේ එක්සිබිෂන් එක තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලලා ඔයාලා කැමති දේවල් මෙතන තියෙනවා නම් මේ වගේ ප්‍රයිසස් අඩුයි කියලා ඔයාලට හිතෙනවා නම් අනිවාර්යෙන්ම ඇවිල්ලා බලන්න.. ඉතින් ඔන්න දැන් මං ඔයාලව එක්කගෙන ඇවිල්ලා තියෙන්නේ තවත් විශේෂ තැනකට. මෙන්න මෙතන ඉසුරු ෆර්නිචර් කියන ස්ටෝල් එක. ඉතින් මෙතන තියෙනවා ලස්සන ඩිසයින්ස් වලින් ෆර්නිචර්ස්. ඉතින් ඔයාලා අද මොනවා හරි මෙතනින් පර්චේස් කරනවා නම් 10% ඩිස්කවුන්ට් එකක් හම්බෙනවා. ඊළඟට මෙතන තියෙනවා ලස්සන වෝල් ස්ටිකර්ස් කලෙක්ෂන් එකක්. මේ ස්ටෝල් එකේ තියෙනවා තම්බ්ලර්ස් කලෙක්ෂන් එකක්. ඉතින් ඔයත් තම්බ්ලර් එකක් හොය හොය හිටියා නම් ඔන්න මෙතනට ආවොත් ඔයාට ගොඩක් අඩුවට තම්බ්ලර් එකක් ගන්න පුළුවන්. මෙතන මේ තියෙන ලොකු තම්බ්ලර්ස් රුපියල් 2000ක් වගේ තමයි ප්‍රයිස් එක වෙන්නේ. ඊළඟට මේ ස්ටෝල් එකේ තියෙන්නේ ගොඩක්ම අපේ කිචන් එකට ඕනි වෙන පොඩි පොඩි අයිටම්ස්. ඉතින් මේවත් ගොඩක් ඩිස්කවුන්ට් ප්‍රයිසස් වලට මෙතන තියෙනවා. දැන් මේ මම ඇවිල්ලා තියෙන්නේ තවත් හෝල් එකකට. ඉතින් මෙතන කිඩ්ස් ඒරියා එකක් තියෙන්නේ. චූටි බබාලට ප්ලේ ඒරියා එකකුත් තියෙනවා මෙතන. ගේම්ස් ප්ලේ කරන්න පුළුවන් ඒ වගේ දේවල්. ඒ වගේම මෙතනත් තියෙනවා තවත් පොඩි පොඩි ස්ටෝල්ස් කිහිපයක්. ඉතින් මේවායෙත් ගොඩක් ඩිස්කවුන්ට් ප්‍රයිසස් වලට එක එක අයිටම්ස් තියෙනවා. ඉතින් ඔන්න මම මේ වීඩියෝ එකෙන් BMICH එකේ මේ දවස්වල තියෙන ෂොපින් ෆියස්ටා එකේ තියෙන මොනාද කියන වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. ඉතින් මගේ මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලපු හැමෝටම thank you so much. මාව තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැති යාළුවෝ ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ක්ලික් කරගෙන යන්න. ඉතින් තවත් ලස්සන අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම එන්නම් ඔයාලා ගාවට. එතකන් හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න. ගිහින් එන්නම්. බයි බයි..